ආයුබෝවන් තේරවිලි 3000ට ඔබ ආදරයෙන් පිළිගන්නවා. අද 66 වෙනි කොටස. ප්‍රශ්න අංක 651. හැම වෙලේම ඉස්සරහා තිබ්බට කවදාවත් අපිට දකින්න බෑ. පිළිතුර අනාගතය. ප්‍රශ්න අංක 652. සමහර අයට සුවඳයි සමහර අයට ගඳයි රස කෑමක්. පිළිතුර දූරියන්. ප්‍රශ්න අංක 653. දුර වුණත් ළඟ වුණත් දකින දකින හැමදේම ගන්නවා. පිළිතුර කැමරාව. ප්‍රශ්න අංක 654. නමට ඉස්පිලි හතරක් තියෙන සතා කවුද? පිළිතුර වලි කිකිළි. ප්‍රශ්න අංක 655. ඔලු දෙකයි නැටි දෙකයි කකුල් අටයි මොකද්ද මේ? පිළිතුර බලු පුට්ටුව. ප්‍රශ්න අංක 656. ගෙයක් තියෙනවා ඇතුළට යන හැමෝම අන්ධයෝ හැබැයි එළියට එනකොට ඇස් පේනවා. පිළිතුර පාසල. ප්‍රශ්න අංක 657. සුවඳ බලන්නත් බැරි අල්ලන්නත් බැරි වතුර ඉහිද්දි පර වෙන මල. පිළිතුර ගින්දර. ප්‍රශ්න අංක 658. මං බැලුවොත් මා දිහාත් බලනවා මං හිනා වුණොත් මටත් හිනා වෙනවා. පිළිතුර කණ්ණාඩිය. ප්‍රශ්න අංක 659. පේනකොට ඕන නෑ ඕන වෙනකොට පේන්නේ නෑ. පිළිතුර මිනී පෙට්ටිය. ප්‍රශ්න අංක 660. තුනක් උස්සනවා එකක් ගහනවා. පිළිතුර පොල් අතු විවීම. 66 වෙනි කොටස අවසానයි. මේ දේ නැත්නම් ඇඟිල්ල පාවිච්චි කරන්න වෙනවා. මේකට උත්තරය දන්නවා නම් ලයික් කරන්න, කොමන්ට් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. ඊළඟ කොටසෙන් අපි හම්බ වෙමු. ඔබට සුබ දවසක්.